ඉන්දියා මැංගලෝර වලින් ගෙනාපුවා. අර මෑත කාලේ දංගොඩෙන් ගෙනාපුවා. මේවා මෑත කාලේ දාලා තිබුණා. මේකේ තියෙන විශේෂත්වය මේ පැත්තට කොළ පාටයි. එහා පැත්තට සුදු පාටයි. මේ පැත්තෙන් ඉඳලා එහා පැත්තට ගෙනා පේන්නේ. එහා පැත්තෙන් ඉඳලා මේ පැත්තෙන් ඉඳලා ඡායාව වෙනවා. ඔබ තමයි මේ එහා පැත්ත දාන්න මේ පැත්තෙන්. මාලිගාවට පේනවා. අර පැත්තේ කලුගඟ මුහුදටත් පේනවා. පටන් ගන්න ආසන්න දෙකම පේනවා. මේ මුලට තමයි පේන්නේ පොල් ගස් අතරින් ඈතට පේන්නේ. මම හිතුවාලනේ ඔතනින් යන්න පුළුවන් මාර්ගයක් බැලුවා. අපි කියවල ෆොටෝ ගන්න පුළුවන් තරම්. එතන ලොකේෂන් එක නැහැ නේ.